හායි හායි මේ දවස්වල ඊගල්ස් විව් පොයින්ට් එක ගැන ඔයගොල්ලන් ගොඩක් වීඩියෝස් දකිනවා ඇති. නුවරඑළියේ තමයි මේගොල්ලන් ඇරලා තියෙන්නේ. මේන්ලි මම මේ වීඩියෝ එක ඇප්‍රීසියේෂන් එකක් කරන්නත් එක්ක තමයි හැදුවේ. ෆෙම් ශ්‍රී ලංකා එකෙන් මේ තැනේ වොෂ්රූම් එකේ ඒගොල්ලන් සැනිටරි නැප්කින්ස් තියලා තියෙනවා. මම ෆස්ට් ටයිම් දැක්කේ මේ වගේ ඉනිෂියේටිව් එකක් අරන් තියෙනවා කම්පනි එකක් ඔය නැප්කින්ස් පෑඩ්ස් ගෙනියන්නේ නෑ most of the time. මට මාර එක්සයිට් වුණා මම ඒක දැක්ක ගමන්. Good job, well done. මම තවත් ගොඩක් පොදු තැන්වල ඔයගොල්ලන්ගේ සැනිටරි නැප්කින්ස් තියෙන තැනක් දකින්න ඕන කියලා මම ආස කරනවා. ඊට පස්සේ අපි එතන බැරිස්ටාක් තිබුණා. උඩ තට්ටුවේ තව ටී තැනකුත් තිබ්බා. සෝ ඔයගොල්ලන් දන්නවනේ අපි බැරිස්ටා එකට ගොඩක් කැමතියි කියලා as usual. පස්සේ view එක බලලා එතනින් ආවා. බට් ඔයගොල්ලන් යනවා නම් 2-3 වෙනකොට යන්න. because මම දැකපු වීඩියෝස් ගොඩක් ඒවාවල කට්ටිය මේ හරි ක්‍රවුඩඩ් වෙලා තියෙනවා. බට් අපි ගියපු වෙලාවේදී එහෙම ක්‍රවුඩ් එකක් තිබ්බේ නන් නැහැ. So ideal time is like between 1 and 3 අතර ගියා නම් හොඳට පික්චර්ස් ටිකක් අරගන්න පුළුවන්..